ඔයාලා වෙබ්සයිට් එකට CSS ලියද්දී ඔයා හරියටම ලියලා තියෙන CSS එක. නමුත් ඔයා ලියලා තියෙන CSS එක ඇප්ලයි වෙලා නැහැ. ඒ වගේ අවස්ථාවකට ඔයා මුණ දීලා තියෙනව නේද? හොඳට කල්පනා කරලා බලන්න. ඔයගොල්ලෝ සයිට් එකක් හදනවා. සයිට් එකට ඔයා දැන් CSS එකක් ලියනවා. ඒ ලියලා තියෙන රූල් එක හරියටම හරි. හැබැයි ඔයා අවුට්පුට් එක බලපුවාම ඒ දෙන CSS එක වැඩ කරලා නැහැ. එක්සැම්පල් එකක් කිව්වොත් දැන් ඔයා හිතන්න පැරග්‍රාෆ් කීපයක් තියෙනවා. කළු පාටින් එන්න ඕනේ. නමුත් එක පැරග්‍රාෆ් එකක් ඔයාලා රතු පාට කරන්න ඕනේ. හැබැයි ඔයා ලිව්වා ඒ රතු පාට කලර් එක එන්න ඕනේ කියලා CSS රූල් එකක්. නමුත් ඒක ඇප්ලයි වෙලා නැහැ. ඒතර මොකද වෙන්නේ? ඔයා බය වෙනවා. CSS එක ඇප්ලයි වෙලා නැහැ. මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඔයා ඊට පස්සේ උඩින් බලනවා. සයිට් එක ඉක්මනට දෙන්න ඕනේ කියලා හිතන්න. ඩෙඩ්ලයින් එක මීට් වෙලා ක්ලයන්ට් කෝල් කරනවා. කෝ සයිට් එක කියලා අහනවා. ඒ වගේ වෙලාවට ඔයා බය වෙනවා. මොකද්ද කරන්න කියලා හිතා ගන්න බැරි වෙනවා. ඔයා ඒ වෙලාවට කෑෂ් ක්ලියර් කරන්න පුළුවන්. බ්‍රවුසර් ක්ලෝස් කරලා ආපහු ඕපන් කරන්න පුළුවන්. හිතන්න මේ වගේ අවස්ථාවක්. ඒ වගේ දේවල් වෙන්නේ CSS Specificity කියන concept එක හරියට දැනගත්තේ නැති නිසායි ඒ වගේ දේවල් උනේ. ඉතින් අපි එහෙනම් අද කතා කරමු වීඩියෝ එකේ CSS Specificity කියන්නේ මොකක්ද කියලා in detail හරියටම කතා කරමු මේ වීඩියෝ එකේ. එහෙනම් කෙලිම intro එකට යමු. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එක ලලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ CSS Specificity ගැන. මම HTML page එකේ දාලා තියෙනවා paragraph 3ක්. මේ ආකාරයට ඔයගලන්ට output එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ anchor tag එකත් ඒ ගාම්ම දාලා තියෙනවා. වෙනම anchor tag එකක් එලියෙන් දාලා තියෙනවා paragraph එකෙන් පිටින්. හරි. මේ විදිහට තමයි මම HTML page එක ලියලා තියෙන්නේ. එතකොට ඒට අදාළ CSS file එක මේ විදිහට තියෙනවා styles.css කියලා. මම එනම් කෙලින්ම styles.css එකට යන්න. හරි. මම මෙතනට දාන්නම් මුලින්ම body tag එක. දැන් මෙතන white color කියන background එක තියෙනවා. මම background එක change කරගන්නම් black color එකට. ඊට පස්සේ font size එකත් මම update කරගන්න 1.1 rem එකට. ඊට පස්සේ මම paragraph එකක් දාන්නම් font color එක වෙනස් වෙන්න කියලා yellow color එකට කියලා දෙන්නම්කෝ. හරි මම save කරනවා. දැන් ඔයගලට බලා ගන්න පුළුවන් මම body එකට දාපු background color එකයි font size එකයි paragraph එකට දාපු yellow color එකයි. හරිද? right. දැන් හිතන්න මම මේ CSS ටිකක් ඕම ලියාගෙන යනවා. ඊට පස්සේ ආයේ මම ලියනවා paragraph එකටම අල්ලලා color එක මොකක්ද ඒ පාර වෙන්න ඕනේ? aqua කියන color එකට මාරු වෙන්න කියලා. දැන් මොකද්ද මේ වුනේ? මේ ලියපු එක override වෙනවා මෙයාගෙන්. මම ආයි මොනවා හරි CSS ගොඩක් ලියලා ආපහු මම කොයි වෙලාවක හරි ලියනවා color එක red වෙන්න කියලා. එතකොට මොකද්ද මේ වෙන්නේ? මේ yellow එක update වෙනවා මෙයාට. ඊට පස්සේ එයා update වෙනවා ආපහු red. මොකද අන්තිමට ලියලා තියෙන්නේ ඒක නිසා. ඒ කියන්නේ හැමතිස්සෙම ඔයගොල්ලෝ මතක තියාගන්න මොකක් හරි එලිමන්ට් එකකට ලියනවා නම් CSS එකක්. හැමතිස්සෙම අන්තිමට ලියන එක තමයි override වෙන්නේ. ඒ අන්තිමට ලියපු එක තමයි දිනන්නේ. ඒක override වෙනවා අර උඩ තියපු ඔක්කොම වලින්ම. ඒක හොඳට දැනගන්න පුළුවන් මේක ඉන්ස්පෙක්ට් කරාම. මම ඉන්ස්පෙක්ට් කරලා ඔයගලන්ට පෙන්නන්නම් paragraph එක මෙන්න මෙතන පෙන්නනවා. මුලින්ම paragraph එක yellow color එකෙන් line number 2. මෙන්න මේ yellow එකෙන් පෙන්නනවා. ඊට පස්සේ paragraph එක aqua කියන එකට මාරු වුණා. ඒකත් override වුණා. දැක්කද මේ තනි ඉරකින් කපනවා කියන්නේ override වුණා කියන එක තමයි. එතකොට අන්තිමට ගත්තේ මෙන්න මේ red color එක. හරිද? හරි. ඒ කියන්නේ මොකක්ද දැන් මෙතන උනේ? අන්තිමට ලියපු එක තමයි දින්නේ. හරි. ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් මම මේ line ටික මකනවා. හරිද? මේ දින line ටික මම මෙතනින් දානවා body එකේ paragraph කියලා. හරිද? මේකේ color එක මම කියනවා දම් පාටෙන් එන්න කියලා save කරනවා. දැන් මේ මොකද්ද උනේ? දැන් ඔයගලන්ට මතකයි කලින් මම කිව්වා මේ යටින් අන්තිමට ලියන paragraph තමයි color එක ගන්න කියලා. නමුත් මෙතන paragraphම තමයි දුන්නේ. ඒත් ඇයි දම් පාට ගත්තේ? එයා ඉන්නේ මැද්දකනේ. ඒතර මේ යට එකනේ හරිනම් ගන්න ඕනේ. ඒතර ඇයි මැද්ද එක්කෙනාව ගත්තේ? ඔන්න ඕක තමයි specificity එකේ තියෙන කතාව. මේ VS Code මම මේ පාවිච්චි කරන code edit එක Visual Studio code edit එක මේක hover කරොත් මේ tag එක උඩ ඔයගලන්ට බලා ගන්න පුළුවන් selector specificity කියලා මෙන්න මෙතන 0.0.1 හරිද? මම මේ කියන්න මොකද්ද මේ 0.0.1 කියන්නේ? දැන් මේක උඩ hover කරපුවා මොකක්ද දෙන්නේ? 0. ඔන්න ආයෙ බලන්න 0.0.2
එතකොට මෙයාගේ සම්පූර්ණ එකතුව හැටියට ගන්නේ මෙන්න මේක. මොකද්ද? එක කියලා. මේ බිඳුව ඉස්සරහා බිඳුව දෙක ගණන් ගන්නෑ. එතකොට උත්තරේ කීයද? 1යි. එතකොට මේක උඩ හව කරපුවම කීයද? 2යි. එතකොට දෙකට වැඩි බරක් තියෙනවා. එතකොට ඒකට තියෙන weight එක වැඩි නිසා තමයි අපි මෙන්න මේක මුලින්ම apply කරගන්නේ CSS එක විදිහට. එතකොට මේ color එක තමයි ගන්නෙ. දැන් තව දෙයක්. මම තව පොඩි වැඩක් කරනවා. මෙන්න මේ P2 කියලා class එකක් තියෙනවානේ paragraph එකේ. මම එයාගේ color එක ඊටත් උඩින් දානවා. මෙතන දානවා color එක change වෙන්න කියලා කාටද? මම දෙන්නම් මේකට color එකක්. හරි මේ color එක දෙමුකෝ. මේක මම save කරනවා. save කරපුවාම එන්න ඒ color එක update වුණා. ඒ ඇයි මම මේක හව කරපුවාම බලන්න බිඳුවකම එක බිඳුව. බිඳුවකම එක බිඳුව. ඒ කියන්නේ මොකද්ද? 10. බිඳුව 10. එක බිඳුව කියන්නේ 10යිනේ. ඉස්සරහා බිඳුව ටික අපිට වැඩක් නැහැ. බිඳුව වලට පස්සේ තියෙන ඉලක්කමට පස්සේ තියෙන ඔක්කොම ඉලක්කම් ටික 10යි. හරිද? ඊළඟට මොනවද ඉන්නේ? ID එකක් ගමු. 1 කියන එක නව ගමු. එතකොට 1 කියන ID එක මම මෙතනින් දාන්නම්. මෙම hash එකක් දාලා 1 කියන එක දාලා මෙතනට මම color එක දෙනවා මොකද්ද? අපි දාමු blue කියලා. එතකොට මෙන්න මේ 1 එක්කෙනාගේ color එක change වුණා. එතකොට මොකද්ද මේකට හව කරපුවාම 100. දැන් මේ හැම එකෙන්ම කාටද මුලින්ම තැන එන්නේ? ID-ට. එතකොට ඒ ආකාරයට CSS Specificity කියන එක මට මේ විදිහට කියන්න පුළුවන්. මුලින්ම ප්‍රමුඛතාවය හම්බ වෙනවා. දැන් මම මේ දෙක ඊට පස්සේ කියන්නම්. මෙන්න මෙයා ID. ඊට පස්සේ ප්‍රමුඛතාවය හම්බ වෙනවා classes, attributes, pseudo-classes කියන අයට. මේවා ලියනවා නම් එහෙම. අන්තිම සැලකිල්ල හම්බෙන්නේ මෙන්න මෙයාට. එලිමන්ට් එක අල්ලනවා නම් pseudo element අල්ලනවා නම් ඒ ටිකට තමයි අන්තිමට ලැබෙන්නේ. හරියට නිකන් මේ ටික වගේ. මේ මුලින්ම මම paragraph ටික දාපු ගාම ඒවා elements. pseudo elements කියන්නේ මොනවද? pseudo elements කියන්නේ අපි මෙන්න මේ විදිහට දානවා නම් දැන් paragraph එකක් අල්ලනවා මෙන්න මේ වගේ colon දෙකක් දාලා first line කියලා එහෙම දාන්නේ color එක change වෙන්න. මේ pseudo elements ගැනත් මම වෙනම වීඩියෝ එකක් ගේන්නම්. නමුත් මේ මම මෙතනදී ඔයගලන්ට කියන්න යන්නේ මෙන්න මේ විදිහට colon දෙකක් දැම්මොත් මෙන්න ඒක තමයි pseudo elements කියන්නේ. ඒතර මොකද්ද මේක? pseudo classes attributes. මොකද්ද මේ කියන්නේ? classes කියන එක අපි දන්නවනේ. .p2 මේවා තමයි classes කියන්නේ. ඒතර ඒ ලියන තියෙන එක තමයි ඒ classes. ඒතර attributes කියන්නේ මොකද්ද? attribute කියන්නේ ඔයගලන්ට මතකයි නේද? HTML වල මෙන්න මේ attribute select එක කියලා තියෙනවා. ඒතර මම මේ href කියන එකට ලියලා තියෙන එක තමයි attribute කියන්නේ. ඒතර මම මේ #2 කියන එකට මට CSS එකක් ලියන්න ඕන නම් මම එතනට දාන්න පුළුවන් මෙන්න මේ විදියට. ඒ tag එක දාලා මෙන්න මේ වගේ කොටු වරහන් දෙක දානවා. හරිද? මම මේකට පොඩ්ඩක් zoom කරන්නම්. කොටු වරහන් දෙක දාලා href කියලා දාලා අපි ලියනවා මෙන්න මෙහෙම. double quotes ඇතුලේ #2. එයාගේ මන්ට ඕන්න color එක මම මුකුත් color එකක් දීලා නෑනේ. yellow කියලා දුන්නොත් ඔන්න ඒ color එක yellow වුණා. දැක්කද? මේ #2 කියන එක. මේ තමයි attribute select එක. මම මේක hover කරපුවාම ඔයගලට බලා ගන්න පුළුවන් 1,1. හරිද? දැන් ඕගොල්ලෝ බලනවා ඇති කොහොමද මේ values එහෙම එන්නේ කියලා නේද? හරි. මම ඒව කරන්න කෙලින්ම පෙන්නන්නම් ඔයගලන්ට site එක. මෙන්න මේක. මෙන්න මේක ඔයගොල්ලෝ හොඳට බලන්න. මේ site එකේ URL එක මම දාන්නම්. මම මේක පොඩ්ඩක් zoom කරගන්නම් මේ ආකාරයට. මෙන්න මේ site එකේ මම මේ ලියපු එක copy paste කරලා දාන්න. මෙතනට දාන්න. දැක්කද 1,1 කියලා ආවා. මේක උඩ hover කරපුවම 1,1 ආව නේද? ඒ වගේම මෙතන පේනව නේද 1,1 කියලා පේනවා. හරිද? ඊට පස්සේ මම මේකට දාන්නම් #1 කියලා. එතකොට ID ට 1 කියලා ආවා. ඊට පස්සේ #1 ට p කිව්වොත් 101. එතකොට මේ 101 කියන්නේ #1p ට මම මේකටත් දාන්නම් ඒකම මෙතනට #1p. හරිද? මම එයාගේ anchor tag එක කියලා ඇල්ලුවොත් 102. මම anchor tag විතරක් දැම්මනම් ඔයගොල්ලෝ හිතන්නේ කාවද override වෙන්නේ? මෙන්න මේ විදිහට දාපු වෙලාවකට anchor tag වල ලේසියෙන් override වෙනවා. මෙන්න මේ 1pa කිව්වොත් ඒක override වෙනවා. ඇයි ඒකේ අගය වැඩි? 102යි. 102යි අගය වැඩි. දැන් මේ 1 කියන එක කෙනා තිබ්බේ නැත්තම් මොකද වෙන්නේ?
PA. එතකොට දෙක. ඒත් එයා වැඩි. මොකද මෙයා දෙකනේ. අන්න ඒ නිසා. දැන් මෙතන A විතරක් තිබ්බා මොකද? 1. එතකොට අන්තිමට ලියපු එකේනා තමයි ඕවර්රයිඩ් වෙන්නේ. ඒක තමයි අර මුලින්ම වුණේ. මම අර පැරග්‍රාෆ් ටිකක් විතරක් දාපු වෙලාවේ අන්තිම එක්කේන ඕවර්රයිඩ් උනේ අන්න ඒ විදිහට. දැන් එතකොට A ගේ හව එක ලිව්වොත් අන්න හව එක සෙට් වෙනවා මෙන්න මේ සූඩෝ ක්ලාස් විදිහට. ඉතින් මේකට හව දාලා නැහනේ. ඒතර මෙයාටත් හව දාපු ගාම දෙන්නම එක වෙනවා. ඒතර අන්තිමට දාපු හව එක තමයි ඇප්ලයි වෙන්නේ. හරිද? ඊට පස්සේ මම දැන් ඕගොල්ලන්ට කියන්නම් මෙන්න මේ දෙන්න. හරිද? මම පොඩ්ඩක් මේක අඩු කරගන්නම්. හරි. දැන් මේකේ කතාව මේකයි. අපිට කට්ටියටම තේරුණානේ මෙන්න මේ ටික ලියපු ටික. මේ එලිමන්ට්ස් ටික මේ ටික ඊට පස්සේ IDs ටික. ID ලියන්නේ කොහොමද? #1. ඔන්න ඕක තමයි ID. එතකොට මුලින්ම සලකුම් ලබනවා මෙන්න මෙයාට. මොකද ස්පෙસિෆිසිටි එකේ ඉහළින්ම වැජබෙන අංකයක් තමයි ඒක. ඒ නිසා ස්පෙસિෆිසිටි එක ගත්තොත් මේ 1. මෙයා ගත්තොත් මෙයා දෙවනුවට 1. ඊට පස්සේ මෙයා ගත්තොත් තුන්වෙනුවට තමයි එයා ඉන්නේ. එතකොට අඩුවෙන්ම සැලකිලි හම්බෙන්නේ එලිමන්ට් සිලෙක්ටර්ස් වලට. හරිද? ඒ කියන්නේ නිකන් පැරග්‍රාෆ් ඇන්කර් ටැග් එක div එක විතරලි ඒ විදිහට දාපුවාම. හරි. දැන් මොකද්ද මේ ඉම්පෝර්ටන්ට් කියන්නේ? හරි. මෙන්න මේක. මම මේ ටික කමෙන්ට් කරා. මම මේ ටික මකන්න. මේ ටික ඇත්තට වැඩක් නැහැ. දැන් මේ ටික ඔයගලන්ට තේරුණානේ. දැන් ඉම්පෝර්ටන්ට් කියන්නේ මේකට. දැන් මෙතන මේ බොඩි එකේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලැක් කියලා දුන්නා නේද? මම මෙතන ලියන්න යනවා බොඩි එකේ හරි මම මෙතන මෙහෙම ලියන්නකෝ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මම දැන් වෙන්න ඕනේ මොකක් හරි කලර් එකක් දෙන්නම් මෙන්න මේ විදිහට මොකක්ද ඇප්ලයි වුනේ බ්ලැක් විතරයි නේ මම මේක දාලා සේව් කරා නමුත් ඒක ඇප්ලයි වුනේ නැහැ මොකද යටින් ඉන්න එක්කෙනා තමයි ඇප්ලයි වෙන්නේ මොකද බොඩි මේ දෙන්නගෙම එකම ස්පෙસિෆිසිටි එක තමයි තියෙන්නේ මෙයත් හව කරපුවම ඔයගොල්ලෝ බලන්න එහෙම නමුත් මම මෙතනට ලිව්වොත් ඉම්පෝර්ටන්ට් කියලා මෙන්න මෙහෙම සේව් කරනවා මොකද උනේ මේ හැම එකකටම වඩා ඉහළින්ම ඉන්න කෙනා තමයි ඉම්පෝර්ටන්ට් කියන්නේ හරිද හරි දැන් තව දෙයක් මෙන්න මේ 1 කියලා මම මෙතන ලිව්වා නේද මම මෙතනම දානවා ආපහු 1 කියලා කලර් එක මම මොකක්ද යට දාපු කලර් එක බ්ලූ නේ මම මෙතනට දානවා රෙඩ් කියලා. හරිද? මම මේක සේව් කරනවා. දැන් 1 කියන්නේ කවුද? පළවෙනි පැරග්‍රාෆ් එක. හරිද? ඒ කියන්නේ මෙයා. දැන් මෙයාව මට වෙන්න ඕන මොකක්ද? රෙඩ් කලර් එකකින් එන්න ඕනේ. නමුත් ඒ රෙඩ් කලර් එක මෙයාගෙන් ඕවර්රයිඩ් වෙනවා. මොකද දෙන්නගෙම එකම ස්පෙસિෆිසිටි තියෙන නිසා. මේ දැක්කද? මම මේක හවර් කරනවා. මේක හවර් කරපුවම ඔයගලට බලා ගන්න පුළුවන් 100 කියලා තියෙනවා. මෙතනත් හවර් කරපුවම 100 තියෙනවා. මම මෙයාට ඉම්පෝර්ටන්ට් කියලා දැම්මොත් දැක්කද? එයත් රතු පාට වුණා. ඒ කියන්නේ ID වත් අපිට ඕවර්රයිඩ් කරන්න පුළුවන් ඉම්පෝර්ටන්ට් දැම්මොත්. හරිද? right. ඒ තමයි ස්පෙસિෆිසිටි වල උඩම ලේයර් එක. ඉම්පෝර්ටන්ට් කියන එක. හරිද? දැන් මම ඊළඟට කියලා දෙනවා inline CSS කියන එක. මේ inline CSS apply වෙන්නේ මෙන්න මේ විදිහටයි. දැන් මම මෙන්න මේ 1ට style එකක් ලියනවා HTML එක ඇතුළෙම. color එක yellow වෙන්න කියලා. මම මේක save කරාට මුකුත් වෙන්නේ නැහැ. ඇයි ඒ? මොකද උඩම ඉන්න එක්කෙනා නිසා. මම මෙයා පොඩ්ඩක් කමෙන්ට් කරනවා. කමෙන්ට් කරලා රන් කරපුවාම ඔයගලන්ට පේනවද අර කලර් එක ගත්තා. yellow කියන එක. දැක්කද? මම මේ ෆොන්ට් එක පොඩ්ඩක් බෝල් කරන්නම්. එතකොට ඔයගලන්ට මේ කලර්ස් එක එහෙම හොඳට පේයි. ෆොන්ට් weight එක bold කියලා දෙන්න. හරි. මේකත් පොඩ්ඩක් ෆොන්ට් size එකත් පොඩ්ඩක් වැඩි කරන්න. right. දැන් ඔයගලන්ට පේනවනේ කහ පාට ගත්තා. කොහොමද ඒ කහ පාට ගත්තේ? inline CSS එක ගත්තු නිසා. හරිද? ඒ නිසා දැන් ඉම්පෝර්ටන්ට් දාපු වෙලාවට ඒකත් ඕවර්රයිඩ් වෙනවා. රතු පාටට. ඒ කියන්නේ ඉන්ලයින් වලටත් වඩා උඩින් ඉන්නේ ඉම්පෝර්ටන්ට් කියන එක. හරි. මේ ටික තමයි CSS Specificity එකේ තියෙන්නේ. මම දැන් ඔයගලන්ට වැදගත් දෙයක් කියන්න. ඒ මොකක්ද දන්නවද? ඔයගොල්ලෝ CSS ලියද්දී කවමදාවත් මෙන්න මේ ටැග් එක අල්ලලා ලියන්න යන්න එපා. ඒක හොඳට මතක තියාගන්න. පුළුවන් තරම් ක්ලාස් පාවිච්චි කරන්න. ක්ලාස් අල්ලලා ඕගොල්ලෝ ඒක දාන්න. ක්ලාස් එක අල්ලලා. හරිද? ඕගොල්ලන්ට ස්පෙસિෆික්
මේ එලිමන්ට් එකට විතරක්ම කියලා ඔයාට දාන්න ඕන නම් මෙන්න මේ ID එක අල්ලන්න. එයාට ස්පෙසිෆික්ම එයාටම කියලා දාන්න. ආයි වෙන කාටවත් නැහැ. මොකද ඔයා පේජ් එකක් ගත්තොත් ඒ පේජ් එකට ඔයාට IDs දාන්න පුළුවන් එක නමින් එකයි. එකම නමකින් ඔයාට දෙක තුනක් දාන්න බෑ. දැන් මේ 1 කියලා ID තියෙනවා නේද මෙතන? මට තවත් 1 කියලා ලියන්න බෑ. හැබැයි මේ classes නම් දාන්න පුළුවන් ඕන තරමක්. ඕන තරම් එලිමන්ට් වලට මට classes දාන්න පුළුවන්. නමුත් ID තියෙන්නේ එකයි. හරිද? ඒ නිසා best practice එක CSS ලියද්දී කවදාවත් tag අල්ලලා ලියන්න එපා. විශේෂයෙන්ම මේ විදිහට paragraph, body, anchor tag, ඔය විදිහට div, span ඒවෙර දාන CSS ලියන්න යන්න එපා. හරිද? ඒක අංක 1. අනිත් එක කවදාවත් important use කරන්නත් එපා. කිසිම දවසක. මොකද ඔයගොල්ලෝ මේ ලියන හැම එකම මේක පළවෙනි ලයින් එකේ තිබ්බත් කොහෙ ලිව්වත් මේ ලයින් එක මුලින්ම රන් වෙනවා. හරිද? ඔයා 1 කියලා කොහේ හරි ලිව්වත් වැඩක් නැහැ. අන්තිමට ලිව්වත් වැඩක් නැහැ. මේ ඉම්පෝර්ට් එකක් උඩ තියෙන නිසා ඒක ඕවර්රයිඩ් වෙනවා. හොද්දට මතක තියාගන්න ඒක. ඊට පස්සේ inline style මේ විදිහට ලියන්නත් එපා. නමුත් ඔයගොල්ලෝ JavaScript වලදී inline styles dynamically add වෙනවා. ඒක ඔයා දාන්න ඕනේ නැහැ. ඒක inline විදිහට ඒක add වෙනවා. පොඩි example එකක් කියන්නම්. ඔයගොල්ලන්ට මතක ඇති නිකන් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ක්ලික් කරපුවාම පේනවා show hide වෙනවා වගේ වැඩ වෙන්නේ site වල. දැන් මේ වගේ වල වෙන්නේ මොකද්ද? එයත් inlines තමයි පෙන්වන්නේ. display none display block විදිහට style එක add වෙනවා. display none display block විදිහට. ඔන්න ඔය විදිහට. ඉතින් ඒක inline ඒගොල්ලෝ ගහනවා. ඒම inline style ගහන්නේ JavaScript එකෙන්. ඒක ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලා කවදාවත් HTML එක ඇතුලේ මෙන්න මේ විදිහට දාන්න එපා. මොකද එහෙම දාපු ගාම මේ ලියන අපි external style sheet එක override වෙනවා ඒකෙන්. ඒක නිසා තමයි මම inline CSS උත් important කියන ඒවා දාන්න එපයි කියන්නේ. හරිද? ඉතින් මේක තමයි මට අද ඕගොල්ලන්ට CSS Specificity ගැන කියලා දෙන්න ඕන උනේ. කොහොමද styles override වෙන්නේ? කොහොමද මේ specificity order එක තියෙන්නේ කියලා. එතකොට මේ විදිහට තමයි මෙන්න මේ order එක set වෙන්නේ. හරිද? මුලින්ම අඩුම සැලකිල්ල තියෙන elements වලටයි pseudo elements වලටයි. හරිද? ඊට පස්සේ classes, attribute, pseudo classes. අර hover කියන එක තමයි pseudo class එකක් කියන්නේ. pseudo elements කියන්නේ අර dot දෙකක් දාලා first line අර ඒ වගේ දාන ඒවා. මම මේ pseudo element ගැන වෙනම CSS පාඩමක් කියනවා. ඊට පස්සේ elements කියන්නේ tags. classes කියන්නේ අපි දන්නවා dot ඒ dot එකක් දාලා ලියන ඒ class එක. IDs කියන්නේ hash දාලා ලියන එක. inline CSS උයි important උයි දාන්න එපා. මේ තමයි priority order එක. Number 1 important, number 2 inline, number 3 IDs, number 4 number 5. ඔය විදියට තමයි යන්නේ. මේ තමයි order එක. මේක ඕගොල්ලෝ හරියට මාස්ටර් කරොත් ඔයාලට CSS කියන්නේ nothing. ඕගොල්ලෝ CSS වලින් කිසි දවසක ඔයාලා සෑහෙන පේලි ගණන් ලියන්න ඕනේ නැහැ. මොකද පේලි ගණන් ලියන්න ඕන වෙන්නේ ඔයාට ඕවර්රයිඩ් කරන අරකට මේක ඕවර්රයිඩ් කරන්න මේකෙන් මේක ඕවර්රයිඩ් කරන්න. මොකද ඔයා දන්නේ කොහෙන් මේවා ඕවර්රයිඩ් වෙනවද කියලා. අන්න ඒ නිසා තමයි මේ ස්පෙසිෆිසිටි හොඳට ඉගෙන ගන්න ඕනේ. මේ ටික තමයි මට ඕන උනේ මේ වීඩියෝ එකේ ඕගලන්ට කියන CSS ස්පෙසිෆිසිටි සම්බන්ධයෙන්. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. ඒ වගේම වැදගත් දෙයක් කියන්න තියෙනවා. කමෙන්ට් එකක් දාන්න. මොනවා හරි ඕගොල්ලන්ට දේවල් දැනගන්න ඕන නම් මේක හොඳට තේරුණා කියලා හරි කමෙන්ට් එකක් දාන්න. තේරුන්නේ නැත්නම් අනිවාර්යෙන් දාන්න. මම තව වීඩියෝ එකක් හරි ගේන්නම්. මොකක්ද තේරුන්නේ නැත්තේ ඒ විදිහට දාන්න. මම අනිවාර්යෙන් මේක කියලා දෙන්නම්. මොකද මේ දේ හරියට දැනගත්තොත් ඕගොල්ලන්ට CSS කියන්නේ nothing. ඕගොල්ලන්ට bootstrap ද tailwind CSS ද ඒවා ඕගොල්ලන්ට ගාණක්වත් නැහැ. ඕගොල්ලන්ටම ලියා ගන්න පුළුවන් style sheet එකක් හරි ඉක්මනට. ඔගොල්ලෝ framework වලට ගොඩක් යන්න එක හේතුවක් තමයි CSS වලින් ඔයාට defects ඔයගලන්ට හිතා ගන්න බැරි විදිහට CSS override වෙනකොට ඔයගලලා දන්නේ නැහැ කොහොමද මේක උනේ කියලා. ඒ නිසා තමයි ගොඩක් වෙලාවට framework වලට යන්නේ. ඔයගොල්ලෝ ඇත්තටම framework වලට යන්න කලින් ඔයගොල්ලෝ මේ CSS කියන එක හොඳට දන්නවනම් ඔයාලට framework කියන්නේ ඇත්තටම nothing. ඔයාලා හරිම ලේසි ඉතාමත් framework උනත් ඉගෙන ගන්න පුළුවන්. හරි. එහෙනම් මේ ටික තමයි මට ඔයගලන්ට අද දවසේ වීඩියෝ එක ගේන්න ඕන උනේ. channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ අපි හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.